ඔබේ කාර්යාලය ඔබේ නිවසේ ඔබගේ නිවස පිරිසිදු කරන පුද්ගලයෝ මේ ප්‍රදේශයට ගිහින්. ඒ මිනිස්සුන්ගේ කතා හරි නිසන්නේ. ඌ සිතාගෙන යන්න මම ලෑස්ති කර කර හිටියේ. ඒම මම මේ එළියට ආවා චුට්ටක් යගේ ඇඳුම් පෙනුම් ගන්න එනකොට මම උඩ ඉඳලා දැක්කා කුණු කන්ද දෙකට බෙදුනා. ඇස් දෙකටම දැක්කා මගේ ජීවිතය කාලේ මම මෙච්චර කාල අවුරුදු 57ක් වෙනවා මම දැකේ නැති දෙයක් එක්ක සිටිලා. කුණු කන්ද දෙකට ඒමම පැනුණා කේක් ගෙඩිය වගේ මැදට වගේ දෙපැත්තට වුණා. අර අපේ කඩේ ඇන්ටි කිලි කුමා විශාලගේ උඩට ගියා. හැබැයි අතිවර්මවත් මම දැක්කේ නැහැ. මේ අත මේ අල්ල වගේ උඩෝටම යනවා. ඒ ගීලා උඩෝටම ගීලා අර කරන්ට් වයර් එකේ කැරකුණා. අම්මයි දෙන්න අරගෙන එන්න කියලා කිව්වා. අපි ළමයි තුන අතරම දුරෝන අනිත් පැයට ගිහුවා. හැකියාවක් ඉදිරියට මගේ රස්සාව ඉතින් ඒවත් කරන්නයි ක්ලීන් වැඩ කරන්න තමයි මගේ හැකියාව. දැන් මේ දවස් ටිකේ රස්සාවක් නෑ, ජොබ්බෙකක් නෑ. මම ඉතින් මේ වගේ දේ කොච්චර අපි ඉතින් ගින්දරන්නේ ගියක් නෑ, ඉන්න තැනක් නෑ. මොන රස්සාවක් කරන්නද අපි? දැන් ගේකුත් නැති වුණානේ. ගින්ද තැනක් අම්බ වුණත් ඒවා මතක් වෙනවානේ සිතුවිලි. අපිට මතක් වෙන විතරම මේ අපේ සිංහල අවුරුදු කාලේ මේ 2017 මේ වගේ දෙයක් සිද්ධ වුණා. මේ විදියට නිකම් සිද්ධ වුණාන කම්මනේ අර ගම් වතුර ආවා ගියා ඒ වුදල ගියා ඉවරයි මේක. මේක ජීවිතෙම නැති වුණානේ.